ආයුබෝවන්, සුබ දවසක් වේවා. ආදරණීය හිතවත් යාළුවනේ, හිතවතුනි. මහරගම අපේක්ෂා රෝහලේ ජීවිතයක් ජීවත් කරවන දූ දරුවන් වෙනුවෙන් මේ කරන්නා වූ මහඟු සත්කාර්යය සඳහා හෙල්පින් ශ්‍රී ලංකා චිල්ඩ්‍රන් සංවිධානය සහ ලක්වාසී ලෝකවාසී සියලු දෙනාගේම සහයෝගයෙන් මේ කරන්නා වූ උතුම් පින්කමට දායකත්වයක් සහයෝගයක් ලබා දෙන්න ඔබත් පින් කැමති අය සම්බන්ධ කරගෙන මේ උතුම් සත්කාර්යයට උදව් කරන්නට. අපේ බලාපොරොත්තුව මේ පුංචි සිඟිති දරුවන්ගේ රෝගයෙන් දුරු කර ඔවුන් නිරෝගී මගට ගැනීම සහ ඔවුන් යහපත් මානසික තත්ත්වයකට ඇති කිරීමයි. ඒ සඳහා අපි මේ කරන්නා වූ උතුම් පින්කමට අවශ්‍ය කරන පළතුරු සහ සබන්, සමපෝස, සෙල්ලම් බඩු ඔවුන්ගේ සිත් සතුටු කරන්නට මේ උතුම් සත්කාරය සිදු කරන්නේ ලබන මාසයේ 15 වන දින උදෑසන 10 සිට ආරම්භ කරන්න සූදානම් කර ඇත. ඔබ සියලු දෙනාගේ සහයෝගය ලබා දෙන්න. ඔබගේ මුදල, ඔබගේ භාණ්ඩ, ඔබගේ පරිත්‍යාග, ඔබගේ වචනය ඉතාමත් අපි අගය කොට සලකමි. එය ඔබ විශ්වාස කිරීමට, ඔබ අපි තහවුරු කර ගැනීමට ඔබ ඉතාමත් සතුටින් ප්‍රකාශ කරමි. ඒ වගේම දෙලුම් කිලෝ එකක මිල රුපියල් 2500ක් වන අතර අදට දැනට තියෙන මිල දර්ශනයයි. කොමඩු කිලෝ 300ක් අපිට අවශ්‍ය වෙනවා. මේ වෙනවිට කොමඩු ප්‍රමාණයක් අපිට අනුරාධපුර ප්‍රදේශයෙන් පරිත්‍යාගශීලී මහත්මෙක් ලබා දෙනවා. ඒ වගේම පේර කිලෝ 200ක් අපිට අවශ්‍ය වෙනවා. දැනට පේර කිලෝ එකක මිල රුපියල් 600ත් 650ත් අතර වෙනවා. ඊට අමතරව සමපෝස, සබන්, සෙල්ලම් බඩු ලබා ගැනීමට අපි ඉතාමත් සතුටෙන් අපගේ හිතවත් ආදරණීය ලක්වාසී ලෝකවාසී සියලු දෙනාට ආරාධනා කරනවා මේ උතුම් පින්කමට දායකත්වයක් සහයෝගයක් ලබා දෙන්න. ඔබගේ පවුලටත් ඔබගේ දූ දරුවන්ටත් හැදූ වැඩූ දෙමාපියන්ටත් නිදුක් නිරෝගී වාසනාව චිරජීවනය සුවපත් වේවා කියා ප්‍රාර්ථනා කරමින් අනාගත අධ්‍යාපන කටයුතු රැකී රක්ෂා කටයුතු සියලු දේ සාර්ථක වේවා කියා ප්‍රාර්ථනා කරමින් ඔබගෙත් සියලු සිතුම් පැතුම් ඉටු වේවා. මේ වගේ උතුම් පින්කම් කරන්නට ශක්ති ධෛර්ය වාසනාවත් සියලුම තුනුරුවන්ගේ ආශිර්වාදයේ සියලු දෙවියන්ගේ රැකවරණය ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් අපි නිහඬ වෙනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි..